ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම මේක subscribe කරලා bell icon එක click කරන්න. විශේෂයෙන් ගත්තොත් 2020 9 වෙනි මාසයේ පළවෙනිදා DS ගුණසේකර ප්‍රයිවට් ලිමිටඩ් කියන සමාගම ලංකා බැංකුවේ කටුවන ශාඛාවෙන් ₹131,500ක ණය මුදලක් ඉල්ලා සිටි. ତେଣୁ මේ DS ගුණසේකර සමාගමේ ඔබ දන්නවා මුදිත ගුණසේකර ඔහුගේ පුතා. ඔහු දැන් පුල්මුඩේ කණිජවැලි සංස්ථාවේ සභාපතිවරයා. සමහර අමාත්‍යවරු පහුගේ කාලේ කොළඹ පිහිටි ඔහුගේ නිවෙස්වල තමයි නතර වෙලා හිටියේ. මා නම් කියන්න යන්නේ නැහැ. ඒ වගේම ආණ්ඩුවේ ප්‍රධානින් අනුරාධපුරේ ගියාට පස්සේ නතර වෙන්නේ ඔහුගේ නිවසේ. ඒ නිසා විතා සමීප පුද්ගලයේ ආණ්ඩුවත් එක්ක. ඔහු කරු සභාපතිතුමනි ණයක් ඉල්ලනවා කටුවන ලංකා බැංකු ශාඛාවෙන් ₹31,500ක. මා හිතනවා කටුවන බැංකුවම වික්කත් එච්චර වටිනාකමක් නැහැ. ඉල්ලන්නේ මොකද්ද? ප්ලෙඩ් ලෝන් එකක්. ඒ කියන්නේ ඒ මිලදී ගනු ලබන බහඬ තොගේ තමයි අපේට තියන්නේ. මොකක් වෙනවද ඉල්ලන්නේ? ඔහුගේ බැංකුවේ අවශ්‍ය කාරණේ දන්නවා සිටිනවා ගරු සභාපතිතුමනි. ඉදිරි අයවැයේදී සිගරට් මිල ඉහළ යාමට නියමිත බැවින් ඒ සිගරට් තොග එක් රැස් කර ගැනීම සඳහා මෙම ණය මුදල දෙන්න කියලා. ගරු සභාපතිතුමනි මම දැනගන්න කැමති අනාගතයේ සිගරට් මිල ඉහළ යාම එහෙම නැත්නම් මත්පැන් මිල ඉහළ යාම කියලා ඒවා තොග එක් රැස් කර ගැනීම සඳහා ආණ්ඩුවේ බැංකුවලින් ණය මුදා හරිනවද දැනගන්න ඕන. එතකොට අයවැය ලේඛන ඉදිරිපත් කිරීමට නියමිතව තිබුණා 11 වෙනි මාසයේ 17 වෙනිදා. 9 වෙනි මාසයේ මුල් සතියේ DS ගුණසේකර සමාගම විසින් ණය මුදලක් ලංකා බැංකුවේ කටුවන ශාඛාවෙන් ඉල්ලා හිටිනවා ₹131,500ක්. ඒ ණය මුදල ලබා දීම සඳහා ක්‍රෙඩිට් ඔෆිසර් කටුවන ශාඛාවේ 2029/9 අනුමත කරනවා. එම ශාඛාවේ මැනේජර් 2029/9 ඒක අනුමත කරනවා. ඒ වගේම ඒරියා මැනේජර් හම්බන්තොට 2029/13 එම ණය මුදල අනුමත කරනවා. ලබා දීම සඳහා පිළිවෙලට එනවා. ඊළඟ ඇසිස්ටන්ට් ජෙනරල් මැනේජර් සදර්න් ප්‍රොවින්ස් එතුමා අනුමත කොට තිබෙනවා දිනයක් සඳහන් කොට නැහැ. ඊළඟ ඇසිස්ටන්ට් ජෙනරල් මැනේජර් බ්‍රාන්ච් ක්‍රෙඩිට් රේන් 2 2020/10/14 වෙනිදා අනුමත කරනවා. ඊළඟ ඩිප්‍යුටි ජෙනරල් මැනේජර් රීටේල් බැංකින් රේන් 2 දිනයක් නැහැ එතුමා අනුමත කරනවා. එතකොට මේ ₹131,500ක් සිගරට් තොග එක් රැස් කර ගැනීම සඳහා DS ගුණසේකර සමාගමට අනුමත කරන. අනුමත කිරීමේදී ගරු සභාපතිතුමනි කියන පොලි අනුපාතිකය AWPLR +1 එක. ඒ කියන්නේ එම බැංකුවේ ගනුදෙනු කරන හොඳම ගණුම් කරුවන්ට ලබා දෙන පොලි අනුපාතිකයේ සාමාන්‍ය අගයට තමයි මේ පොලිය බවට පත් වෙන්නේ. මේ ගැරන්ටිය කුමක්ද ගරු සභාපතිතුමනි? මේ ගැරන්ටිය තමයි මෙම සිගරට් තොගේ බැංකුවට සිගරට් තොගයක් තියලා සිගරට් මිල ඉහළ යාවි කියලා අයවැය ලේකණේ ₹131,500ක ණය මුදලක් කටුවන බැංකුවෙන් ඉල්ලනවා. ඒ නිලධාරීන් සියලු දෙනා අනුමත කරනවා. අනුමත කරාට පස්සේ මේක අධ්‍යක්ෂ මණ්ඩලයට එනවා. මම ස්තුතිවන්ත වෙනවා මේ අධ්‍යක්ෂ මණ්ඩලයේ පී රත්නායක කියන අධ්‍යක්ෂකවරයා. ඔහු මෙම ණය මුදලට ප්‍රතික්ෂේප කිරීම සඳහා කරුණු තුනක් පෙන්වා දෙනවා. එක පළමු කරුණ තමයි සිගරට් තොගය. ඒ කියන්නේ ආණ්ඩුවේ බැංකුව බැඳී සිටින්නේ රජයේ සංවර්ධන යෝජනාවලියට සහාය වෙන්න. ඒ නිසා සිගරට් තොගයක් එක් රැස් කර ගැනීම සඳහා ණය මුදලක් ලබා දීම රජයේ සංවර්ධන කාර්යයත් එක්ක කෙසේද ගැට ගැහෙන්නේ. ඒක ඔහුගේ පළමු ප්‍රශ්නේ. මේ රත්නායක කියන අධ්‍යක්ෂකවරයා මතු කරනවා. දෙවෙනි ප්‍රශ්නේ තමයි ඔහු මතු කරනවා ගරු සභාපතිතුමනි, ආණ්ඩුවේ සැලැස්ම බවට පත් වී තිබෙන්නේ දුම්වැටි පාවිච්චි කිරීම අඩු කිරීම. ඒක දුම්වැටි පාවිච්චි කිරීම අඩු කිරීම ආණ්ඩුවේ සැලැස්මක් නම් ලංකා බැංකුව මැදිහත් වෙලා විශාල සිගරට් තොග එක් රැස් කරගන්න ලබා දීම ඒ ආණ්ඩුවේ ප්‍රතිපත්තියට පටහැනි. තුන්වෙනි කරුණ තමයි වැදගත්ම කරුණ ගරු සභාපතිතුමනි, සිගරට් මිල ඉහළ යන්නේ ආණ්ඩුව බදු වැඩි කිරීම හරහා. ඒ සිගරට් තොගේ ටුබකෝ සමාගම සතුව තිබෙනවා නම් ඒ වැඩි වෙන බදු ආණ්ඩුවේ ආදායමක් හැටියට එනවා. හැබැයි දැන් මේ සිදු කරුණු ලබන්නේ ආණ්ඩුවේ බදු ආදායමක් ලෙස බහණ්ඩාගාරයට එනවා වෙනුවට එම ආණ්ඩුවේ බදු පුද්ගලික ව්‍යාපාරිකයෙකුට සිගරට් තොගේ ක්‍රස් කර ගැනීමට ලබා දීම හරහා ආණ්ඩුවට ආ යුතු බදු පුද්ගලික ව්‍යාපාරිකයෙකුට හැරවීම තමයි මේ අරමුණ කියලා රත්නායක කියන මහත්මයා අධ්‍යක්ෂ මණ්ඩලයේදී කරුණු පෙන්වා දෙනවා. හැබැයි එසේ පෙන්වා දී තිබියදී මෙම අධ්‍යක්ෂක මණ්ඩලය මෙම ණය මුදල අනුමත කරනවා. මම දැනගන්න කැමති ආණ්ඩු පක්ෂයේ විශේෂ මුදල් අමාත්‍යවරයා හෝ රාජ්‍ය අමාත්‍යවරයා ලංකා බැංකුව විසින් සිගරට් තොගය අපේට තබාගෙන ₹131,500ක් Honorable member please wind up අවසන් කරනවා. ලංකා බැංකුවේ කටුවන ශාඛාවෙන් ලබා දුන්නේ කොහොමද? ගරු සභාපතිතුමනි අන්තිමේදී වෙච්ච දේ තමයි මෙම සිගරට් මිල මැඩි කිරීම සඳහා ඔව් මුදල් අමාත්‍යවරයාට කතා කරනවා. ඔව් PB ජයසුන්දරට දැනුම් දෙනවා. මොකක් හරි හේතුවකට අයවැලියකණයකට ඇතුල් වෙන්නේ නැහැ. ඒ අයවැලියකණයකට ඇතුල් වුණා නම් ආණ්ඩුවට ආ යුතු බදු තොගය පෞද්ගලික ව්‍යාපාරිකයට හරවනවා. දැන් මම දැනගන්න කැමති ආණ්ඩුවේ ප්‍රතිපත්තියද? ඉදිරියේදී ආණ්ඩුව බහණ්ඩ වැඩි කරන්න බද්දක් ගහන්න ඉන්නවා. ව්‍යාපාරිකයන්ට ඒ බද්ද හරහා උපයා ගැනීම සඳහා
ලංකා බැංකුවෙන් ණය දෙනවා මම දැනගන්න කැමති මුදල් අමාත්‍යවරයා මේ පාර්ලිමේන්තුවට උත්තර ලබා දිය යුතුයි කටුවන බැංකු ශාඛාවකින් honorable member please wind up 31500ක් මිලියන 3150ක ණය මුදල බැංකුවවත් වටින්නේ නැහැ දේපලවත් වටින්නේ නැහැ ඒතරම් මුදල ඒතරම් මුදලක් ලබා දීම සඳහා කටයුතු කළේ කෙසේද සිගරට් එක එක්රස් කර ගැනීම සඳහා තමන්ගේ හිතවත් ව්‍යාපාරිකයෙකුට මෙම අවස්ථාව ලබා දුන්නේ කෙසේද කියලා මේ පාර්ලිමේන්තුවට පිළිතුරු ලබා දෙවි කියලා මම බලාපොරොත්තු වෙනවා බොහොම ස්තුතියි ගරු සභාපතිතුමනි